අපි WordPress install කරගත්තානේ අපේ කම්පියුටර් එකට. දැන් අපි දැනගන්න ඕනේ ඊට පස්සේ අපේ කම්පියුටර් එකේ මේ install කරගත්ත WordPress වල තියෙන dashboard එකේ නැත්නම් මේ admin panel එකේ තියෙන මේ options මොනවද? ගොඩාක් options තියෙනවා. මේ options එකකින් එක මොනවද කියලා overview idea එකක් අරගෙන හිටියේ නැත්නම් අපිට නිකන් options ගොඩක් නිසාම නිකන් අපි ඒක නිකන් අමුතු ස්ට්‍රෙස් එකක් වගේ වෙනවා. මේක ඉගෙන ගන්න ගිහම ගොඩක් දේවල් තියෙනවා කියලා. හැබැයි හරි සරල දේවල් ටිකක් තියෙන කියලා ඔයාලට තේරෙයි. මේ වීඩියෝ එක බැලුවට පස්සේ overview idea එකක් ගමු. dashboard එකේ තියෙන දේවල් සහ ඒ දේවල් වලින් කරන්න පුළුවන් මොනවද කියන එක. එහෙනම් අපි බලමු WordPress dashboard එකේ තියෙන්නේ මොනවද කියලා. ඉතින් අපි මුලින්ම අපේ SAMP එක load කරගමු. එහෙම නැත්නම් MAMP එක Mac වල නම් ඊට පස්සේ ඉතින් local host එක load වෙනවා. මම මේකෙදි මගේ WordPress installation folder එක load කරගන්නවා මෙහෙම wp කියලා. ඊට පස්සේ මම මේකට log වෙනවා. හැම වෙලාවෙම ඕනෙම WordPress එකකට log වෙන්න අවසානදී login කියලා type කළා. ඉතින් මේ login කියන එක වෙනස් කළා නැත්නම් මෙහෙම තමයි log වෙන්නේ. ඊට පස්සේ මේකදී පුළුවන් මම installation එකේදී දීපු username password දෙන්න මේ විදිහට. ඊට පස්සේ මට පුළුවන් මගේ WordPress dashboard එකට log වෙන්න. ඉතින් මේ dashboard එකට log වුණාට පස්සේ මේකෙදි අපිට මේ විදිහට දේවල් කිහිපයක් තියෙනවා. මෙතන dashboard කියලා එකක් තියෙනවා. මේ dashboard කියන එකේ තියෙනවා WordPress වල සාමාන්‍ය තියෙන එක statistics වගේ දේවල්. ඉතින් මෙතන තියෙනවා මේ WordPress version එක, එතකොට run වෙන theme එකේ name එක, කොච්චර post තියෙනවද, pages තියෙනවද, comments තියෙනවද, මේ වගේ දේවල් පෙන්නනවා. ඒ වගේ මෙතන search engine discouraged කියලා තියෙනවා. ඊට පස්සේ recent activities තියෙනවා. මෙතන WordPress ලගේ events ගැන තියෙනවා. සහ අපිට quick draft දාන්න පුළුවන්. ඉතින් අපිට පළවෙනි මේ dashboard කියන එකේ තියෙන දේවල් ටික මෙතන screen options කියලා හැම page එකකට වෙනවා මේ පහළ තියෙන මේ. ඉවෙන් අපිට මේකේ තියෙන දේවල් මේ විදිහට අයින් කරලා දාගන්න පුළුවන්. අපිට අවශ්‍ය නැත්නම්. ඊට පස්සේ මේකෙදි මම මෙතනදී මෙන්න මේ ටික දාගන්නවා සහ මෙතන ඕනමකට දාන්න පුළුවන් site health එකයි මේකයි විතරක් දාගන්නවා. ඒතර site health එක good කියලා වැටලා තියෙනවා. ඊට පස්සේ මම මේක අයින් කරගන්නවා. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට dashboard එකේ තියෙන්නේ. ඒ වගේම මෙතන dashboard එකේ home කියන එක යටතේ තමයි මේ ටික තියෙන්නේ. ඊට පස්සේ මෙතන updates කියලා එකක් තියෙනවා. මේ updates කියන එකට ආවට පස්සේ WordPress වල තියෙන updates, එතකොට අපේ WordPress වල install කරලා තියෙන plugins වල update, ඒ දේවල් සම්බන්ධව විස්තර තියෙනවා නම් මෙතන පෙන්වනවා. මේ තියෙන WordPress version එක තියෙනවා. මේකේ update එකක් තියෙනවා නම් මෙන්න මෙතෙන් අපිට update කරගන්න පුළුවන්. themes වල update තියෙනවා නම් පහළට මෙතන පෙන්වනවා. plugins වල update තියෙනවා නම් ඒවා පහළ මෙතන පෙන්වනවා. ඊට පස්සේ මෙතන post කියලා එකක් තියෙනවා. මේ post කියන එක ඇතුලේ තව categories කිහිපයක් තියෙනවා. මේ post තමයි WordPress වලදී අපි ගොඩක්ම blog website එහෙම නැත්නම් online magazine වගේ පාවිච්චි කරනකොට පාවිච්චි කරන්නේ. ඉතින් අපිට පුළුවන් මෙතනදී අපේ තියෙන සම්පූර්ණ post ටික ඔක්කොම බලන්න. ඊට පස්සේ අලුතෙන් post add කරන්න පුළුවන් add new ගිහිල්ලා. එහෙම නැත්නම් මෙතෙන් add new යන්නත් පුළුවන්. ඊට පස්සේ මෙතනත් තියෙනවා screen options කියලා එකක්. ඒකේ තියෙන්නේ මෙන්න මේ තියෙන table එකක් තියෙනවනේ. මේ table එකේ මොනවද පෙන්වන්න කියලා මේ author කියන එක අයින් කරන්න පුළුවන්. අපිට categories අයින් කරන්න පුළුවන්. නැත්නම් author කියන එක ඕනේ නැත්නම් අපිට ඒක අයින් කරලා දාන්න පුළුවන්. එතන මේ tags එහෙම අයින් කරලා දාන්න පුළුවන් ඕනනම්. comments ප්‍රමාණිත වැඩක් නැත්නම් අයින් කරන්න පුළුවන්. date එකත් අයින් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා number of items per page කියලා. ඒ කියන්නේ මේ විදිහට items කීයක්ද පේන්නේ කියලා. මේකෙන් maximum පුළුවන් 999. 999ක් දාගන්න එපා. මොකද load වෙන්න සාමාන්‍යයෙන් ටිකක් වෙලා යනවා. ඉතින් මේක නිසා මේකෙදි සාමාන්‍යයෙන් 100ක් වගේ දාගන්න. ඊට පස්සේ ඕනනම් මෙතන compact view කියන එකට extended view කියන එක දාලා apply කරන්න පුළුවන්. මේ තියෙන විස්තර ටිකක් වැඩිපුර එනවා. ඉතින් අපිට ඕන නම් ඉතින් ආපහු අපිට ඕන නම් මෙතනදී compact view කියන එක දාන්න පුළුවන්. එතකොට මෙතෙන්දී ඔයාලට පේනවා ඇති title එක විතරයි පේන්නේ. ඊට පස්සේ මේකෙදී අපිට පුළුවන් තව මෙතන පුළුවන් බලන්න published post. ඒ කියන්නේ දැනට website එකේ ඕන කෙනෙක්ට ප්‍රසිද්ධිය බලන්න පුළුවන් ඒවා මොනවද කියලා තියෙනවා. ඒකේ මේ view කියන එක දාපුවම publicly පේන URL එකට අපිට මෙහෙම load වෙන්න පුළුවන්. ඊට පස්සේ අපිට පුළුවන් මේක මෙතෙන්දී trash කරන්න මේ විදිහට. එතකොට ඒක trash වලට යනවා. ඒ කියන්නේ ඒක දැන් delete වෙලා තියෙන්නේ. මෙතන delete කියන එකට ගියාට පස්සේ trash bin එක තියෙන අපේ සාමාන්‍ය Windows machine වල Mac වල එහෙම මේකට ආවට පස්සේ අපිට පුළුවන් මේක ක්ලික් කරලා ආපහු ඒක restore කරන්න. එතකොට ඒක draft වලට තමයි ආපහු එන්නේ. ඉතින් මෙතන ඒක article එකක් තියෙන නිසා මෙහෙම තියෙන. නැත්නම් draft published trash කියලා කිහිපයක් මෙතන එනවා. ඊට පස්සේ අපිට ආපහු මේක trash දාලා මෙතනින් ඕනනම් trash bin එකට ගිහිල්ලා ඒක සදාහටම delete කරලා දාන්න පුළුවන්. ආයෙ recover කරන්න බැරි වෙනවා. ඊට පස්සේ මෙතන අපිට එක එක filters එහෙම තියෙනවා. මේවෙන් filters කරලා ගන්න පුළුවන්.
ඉතින් මෙතන අපිට bulk action දෙන්න පුළුවන්. ඒ කියන්නේ articles කිහිපයක් මෙතන තියෙනවා නම් ඒ ටික ඔක්කොම individually මෙහෙම select කරගෙන එන්න පුළුවන් පහළට ඇවිල්ලා මෙතන bulk action එක move to trash දාලා උනා apply කරපුවම ඒ ටික ඔක්කොම delete වෙන trash bin එකට යනවා. ඉතින් ඔන්න ඔය විදිහේ දේවල් ටිකක් තියෙනවා මෙතන. ඊට අමතරව මෙතන quick edits කියලා තියෙනවා. මේ quick edit එකෙන් පුළුවන් අපිට අපේ article එකේ title එක change කරගන්න. ඒ වගේම slang එක change කරන්න පුළුවන්. يعني මේ slang කියන එක තමයි අපේ article එකේ URL එක විදිහට පෙන්නන්නේ. අන්න ඒක change කරන්න පුළුවන් අපිට කැමති එකක් දාලා. ඒ වගේම publish කරපු date එක මෙතන දාන්න පුළුවන්. time එකත් වෙනස් කරන්න පුළුවන්. ඊපස්සේ වුණා අපිට ඒක password එකක් දාන්න පුළුවන්. ඒකට comments දාන්න දෙනවද නැද්ද කියන එක මෙතනින් දෙන්න පුළුවන්. ඊට පස්සේ ඒක status එක මෙතන දෙන්න පුළුවන්. publish pending review draft කියලා. ඊට පස්සේ මෙතන templates කියලා එහෙමත් තියෙනවා. මේවත් අවශ්‍ය නම් බලලා දෙන්න පුළුවන්. ඉතින් ජනරලි ඔයාලට මේක ගැන අයිඩියා එකක් තියාගන්න. අපි මේ දේවල් ගැන ඉස්සරහට පාවිච්චි කරනකොට නිකම්ම ඔයාලට මේක ගැන ලොකු අදහසක් ගන්න පුළුවන්. මේක නිසා මේවා කටපාඩම් කරනවා. මේ දේවල් ගැන ලොකුවට හිතන්න ඕනේ. මෙහෙම දේවල් කරන්න පුළුවන් කියලා විතරක් තේරුම් ගත්තාම ඇති. ඊට පස්සේ add new කියන එකට ගියාට පස්සේ තමයි අපිට අපේ වෙබ්සයිට් එකට ආටිකල් ලියන්න තියෙන්නේ. ඉතින් මේකෙදි අපිට අපේ ආටිකල් එකේ ටයිටල් එක දාන්න පුළුවන්. ඒකට අපේ ආටිකල් එකේ බොඩි කන්ටෙන්ට් එක දාන්න පුළුවන්. මෙතන තියෙන මේ ප්ලස් එකෙන් අපිට පුළුවන් පැරග්‍රාෆ්, ඉමේජ්, හෙඩින්ස් මේ දේවල් වෙන වෙනම දාන්න. අපි අන්තිමේදී මේකේ මෙතන දැම්මොත් hello world #2 වගේ දාලා this is a test article වගේ දාලා අපිට මේක ඕනම් publish කරන්න පුළුවන්. එතන මේක මේ විදිහට publish වෙනවා. publish වුණාට පස්සේ අපිට view post දාපුවම මේ විදිහට බලන්නත් පුළුවන්. ආපහු back වෙලා එක අපිට බලන්නත් පුළුවන් මේ විදිහට. එතන මෙතන දැන් ආටිකල් දෙකක් තියෙන්න ඕනේ. මේ තියෙන්නේ. එකක් තියෙනවා published අනිත් එක draft. ඉතින් අපි ඔකේ තව එකක් දැම්මොත් ඒක ඊට පස්සේ අපිට delete කරලා දාන්නත් option එක තියෙනවා. මේ තියෙන්නේ අපිට කැමති විදිහට මේවා bulk actions ගන්නත් පුළුවන්. ඊට පස්සේ categories කියලා කියන්නේ අපිට article එක එක categories වලට හදන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපිට කියන්න පුළුවන් අපේ website එකේ දෙනවා health එකක්. එතන මෙතනදී slug එකක් වෙන්නේ health කියලාමයි. ඊට පස්සේ මම මේක මෙහෙම create කරවුවොත් මෙතන category එකක් වෙනවා health කියලා. ඊට පස්සේ uncategorize කියලා තියෙනවා. අපි මෙතෙන් දාමුකෝ drone කියලා එකක්. ඒතකොට drone කියලාත් category එකක් තියෙනවා. ඊට පස්සේ අපි මෙතෙන් දාමු laptop කියලා. ඉතින් ඒකවලත් මේ විදිහට තව category එකක් කරන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මේ categories මෙහෙම add කරලා අපිට ආපහු articles වලට ඇවිල්ලා අපි තියෙන මේ quick edit ගිහිල්ලා වුණා මොන category එකට දාලා අදාළ වෙන්නේ කියලා අපිට මෙහෙම category කිහිපයක් උනත් දීලා update කරන්න පුළුවන්. ඊට පස්සේ tags කියන්නේත් එහෙමයි. tags ආමනේ categories වගේම තමයි වැඩ කරන්නේ. හැබැයි අර category තරම් specific වෙන්නේ නැහැ. උදාහරණයක් විදිහට health කිව්වොත් health category එකේ තියෙන්න පුළුවන් health නේ. නමුත් මෙතන tags කියන එකේ තියෙන්න පුළුවන් මෙහෙම skin health වගේ. එහෙම නැත්නම් ওই විදිහට අර එකම ආටිකල් එකට ටැග්ස් කිහිපයක් තියෙන්න පුළුවන්. ඒක අපි දැන් උදාහරණයක් විදිහට ගියොත් nail art ගත්තොත් එහෙම නැත්නම් මොකක් හරි වචනයක් ගත්තොත් ඒකට අදාළව කැටගරිස් සාමාන්‍යයෙන් 5ක් විතර ටැග්ස් මෙතන දාන්න පුළුවන්. කැටගරි එකයි ටැග්ස් 5ක් විතර දාන්න පුළුවන් අපිට. ඉතින් මේ ටැග්ස් අපිට උදව් වෙනවා අපි ඉස්සරහට කරගෙන යන search engine optimization වගේ දේවල් වලට. ඊට පස්සේ media කියන එකට ආපුවම අපිට බලන්න පුළුවන් අපේ වෙබ්සයිට් එකට අප්ලෝඩ් කරලා දෙන ඔක්කොම images විශේෂයෙන්ම. ඉතින් මෙතෙන්දී අපිට මොකුත් නැත්තම් මේ විදිහට තියෙන no media founds කියලා අපිට මෙතනින් add new ගිහිල්ලා හරි මෙතනින් add new ගිහිල්ලා හරි අපිට කැමති image එකක් දාන්න පුළුවන්. ඒකට අප්ලෝඩ් කරන්න පුළුවන් maximum image size එක පෙන්වනවා මෙතන megabyte 8ක් කියලා. ඉතින් මේ ගාන අපිට හදා ගන්න පුළුවන් වෙනස් කර ගන්න පුළුවන්. ඉතින් අපිට මෙතෙන් select file දීලා අපිට කැමති image එකක් තියෙන තැනකින් ඒ අදාළ image ටික හෝ වීඩියෝ එක අප්ලෝඩ් කරන්න පුළුවන් මෙතන. ඊට පස්සේ pages කියන්නේ සාමාන්‍ය post වගේම දෙයක් තමයි. හැබැයි මේ pages කියන නිතර අප්ඩේට් වෙන්නේ නැති ඒවා. මේවා නිකන් fix වගේ තියෙන ඒවා. ඉතින් මේවත් අපිට අර post වල තිබ්බ options ටික තමයි මෙතන තියෙන්නේ. ඉතින් ඒකත් අපිට edit option ගිහිල්ලා බලුවොත් post එකේ තියෙන විදිහටම තමයි edit එකක් දැනට තියෙන්නේ. අපි ඉස්සරහට මේ pages එක වෙන වැඩ ටිකක් කරමු. නමුත් pages කියලා දෙයක් තියෙනවා කියලා මතක තියාගන්න. comments කියලා කියන්නේ මෙතන අපි දාන post වල තියෙන comments තියෙනවනේ. එක එක කරන comment කරන්න පුළුවන්. අන්න ඒව තමයි මෙතන ඉන්නේ. මේකෙදි mine කියලා තියෙනවා මම reply දාපුවා එහෙම සාමාන්‍යයෙන්. ඊට පස්සේ මෙතන pending කියලා තියෙන්නේ අපිට මෙතන එනවා approve කරන්න තියෙනවා. මේ අන්න approve කියන එක දැම්මොත් මේක යනවා pending වලට.
කියන්නේ එක එක්කෙනාට කමෙන්ට් කරාට ඒ හැම එකම අපේ වෙබ්සයිට් එකේ පෙන්වන්න නැති වෙන්න හදන්න පුළුවන්. ඒතකොට ඒවා අප්‍රූව් වුණොත් විතරයි වෙබ්සයිට් එකේ පෙන්වන්නේ. ඒතකොට අප්‍රූව්ඩ් ඒවා තියෙනවා. ස්පෑම් ඒවා එනවා. ස්පෑම් කියන්නේ මේ විදිහට ලින්ක්ස් තියෙන ඒවා. ඉතින් අපිට ඒවා ඔක්කොම අන්තිමට ඩිලීට් කරලා දාපුවම ඒක විතර ට්‍රෑෂ් එකට එනවා මේ විදිහට. ඊට පස්සේ සාමාන්‍ය පෝස්ට් වල වගේම මේකේ තියෙන මේ ෆිල්ටර්ස් යූස් කරලා ඩිලීට් කරන්න ඕන දෙයක් කරගන්න පුළුවන්. ඒතකොට මෙතන තියෙන අපරන්ස් කියලා එකක්. මේකෙදි තමයි WordPress වල theme එක select කරන option එක තියෙන්නේ. ඉතින් මෙතන free themes තුනක් තමයි ගොඩක් වෙලාවට තියෙන්නේ. ඊට අමතරව අපිට add new ගිහිල්ලා WordPress theme library එකේ තියෙන themes වල ගොඩක් ජනප්‍රිය themes අපිට install කරගන්න පුළුවන්. ඉතින් මේකෙදි hello theme එක හොඳයි. මේකේ මුකුත්ම නැහැ. මේක අපිට page builders එක use කරන්න තියෙන්නේ. ඉස්සරහට අපි බලමු. ඒතකොට Astra කියන theme එක තියෙනවා. තව Cadence කියන එක තියෙනවා. තව Generate Press තියෙනවා. මේ දේ හොඳ themes මෙතන තියෙනවා. ඔයාලට පොඩ්ඩක් try කරලා බලන්න පුළුවන්. හොඳ theme එකක්. ඉතින් අපි themes ගැන වෙනමම වීඩියෝ එකක් කරනවා. ඊට පස්සේ මෙතන editor කියලා එකක් තියෙනවා. මේ editor එකෙන් පුළුවන් අපේ තියෙන theme එක අපිට අවශ්‍ය විදිහට edit කරගන්න. ඉතින් මේක ඉස්සර තිබ්බේ නැහැ. දැන් මේක කියන්නේ block editor එකක් කියලා. මේකෙදී අපිට පුළුවන් අපේ WordPress theme එක අපිට edit කරගන්න සාමාන්‍යයෙන්. ඉතින් මේක තාම හැම theme එකකටම support කරන්නේ නැහැ. සමහර themes වල editor කියන එක ගියපම තියෙන්නේ code library එකක් විතරයි. ඒ කියන්නේ PHP වලින් හදපු codes විතරයි තියෙන්නේ. ඊට පස්සේ plugins කියන එකෙන් තියෙනවා අපේ website එකට දාන්න පුළුවන් එක එක plugins. ඒ කියන්නේ උදාහරණයක් විදිහට කිව්වොත් payment gateways වෙන්න පුළුවන්, Facebook වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තව මොකක් හරි extra services එකක් අපේ WordPress website එකත් එක්ක කියන මේ plugins කියන ඒවා දාගන්න පුළුවන්. ඉතින් මේකේ popular කියන එකට ආපුවම මේ විදිහට අපිට ගොඩක් popular plugins බලා ගන්න පුළුවන්. contact form 7 කියලා කියන්නේ සාමාන්‍ය වෙබ්සයිට් වල ඔයාලා ගියපුවම දැකලා ඇති username එකක් password එකක් දාලා ඔයාලා වෙබ්සයිට් වලට ගියපුවම දැකලා ඇති name එකක් first name last name දාලා email address එක දාලා මොන හරි detail ටිකක් send කරන්න එහෙම තියෙන form දෙන්නේ. අන්න ඒවා එහෙම හදන්න තියෙන plugins මේ. ඒකට මෙතන SEO plugins තියෙනවා, WooCommerce තියෙනවා, මේක එක plugins තියෙනවා. අපි ඉස්සරහට මේවා පාවිච්චි කරන විදිහ බලමු. මේකේ තියෙන ගොඩක් හොඳ plugins. ඉතින් මේකේදී අපිට කැමති එකක් install කරගන්න පුළුවන්. කිසිම ප්‍රශ්නකින් තොරව. install නම් දීපුවම මේ plugin එක free of charge අපිට install කරගන්න පුළුවන්. ඉතින් මෙතන තියෙන plugins වල ගොඩක් වෙලාවට paid version එකක්. එහෙම නැත්නම් සල්ලි දීලා ගන්න තියෙන version එකකුත් තියෙනවා. ඒවා මෙතෙන් ගන්න නැහැ. ගොඩක් වෙලාවට ඒ අදාළ official site එකේම තමයි අපිට ගන්න තියෙන්නේ. ඉතින් මෙතෙන්දී plugin එකක් install කළාට පස්සේ මෙහෙම අපි මේ plugin එක අනිවාර්යෙන් active කරන්න ඕනේ. එහෙම නැතුනොත් අපිට මේ plugin එක use කරන්න බැරුව යනවා. ඊට පස්සේ මේ විදිහට එක එක plugin වල එක එක options එන්නේ. තමයි මෙතන plugins කියන එකේ install plugins කියන එකට ගියොත් අපි දැන් install කරපු මේ Yoast SEO කියන එක තියෙනවා. අපිට ඕන එක deactive කරලා දාන්න පුළුවන් මෙහෙම. ඊට පස්සේ ඕන අපිට මෙතෙන් select කරලා මේක bulk action එකකට ඇවිල්ලා delete කියන එක දාලා apply කරපුවම ඒ plugin එක අපිට අපේ system එකෙන් delete කරලා දාන්න පුළුවන්. ඉතින් මේකේ active තියෙන plugins deactive කරන්න delete කරන්න බෑ directly. ඉතින් මේකේ active තියෙන plugins directly delete කරන්න බෑ. ඒවා ඉස්සෙල්ලාම deactive කරලා ඊට පස්සේ තමයි delete කරන්න තියෙන්නේ. ඒතර users ලා කියලා කියන්නේ අපේ WordPress website එකේ ඉන්න users ලා. ඉතින් මේක ගැන මම වෙනම වීඩියෝ එකක් කරනවා. ඉතින් මේකෙදි පුළුවන් අපේ website එකට කොච්චර users ලා ඉන්නවද? ඒක admin ලා කී දෙනෙක්ද? ඒ details මෙතනදී control කරන්න. ඒතකොට මෙතන add new කියන ගිහිල්ලා අපිට අලුත් user කෙනෙක් add කරන්න පුළුවන්. profile කියන එකේදී තියෙන්නේ අපි දැනට log වෙලා ඉන්න user profile එකේ details ටික තමයි මෙතන තියෙන්නේ. ඉතින් මෙන්න මෙතනොත් ඒ අදාළ user ට අදාළව details ටික අපිට edit කරගන්න පුළුවන් මේ උඩ corner එකට ආවොත්. ඒ වගේම මෙතන tools කියලා තියෙන WordPress එකක තියෙන tools ගොඩක් වෙලාවට ඉතින් මේකදී අපිට import කරන tool එකක් තියෙනවා, export කරන tool එකක් තියෙනවා, site එකේ health එක බලන්න පොඩි tool එකක් තියෙනවා. ඒතකොට මෙතන theme file editor, plugin file editor කියලා හැම වෙනස් වෙලා තියෙනවා තව tools කිහිපයක්. ඊට පස්සේ මෙතන settings තියෙනවා අවසාන එක. මේ settings කියන එකේදී අපිට පුළුවන් අපේ website එකේ title එක change කරන්න, website එකේ තියෙන slogan එක change කරන්න පුළුවන්. එතකොට website URL එකත් මෙතනින් change කරන්න පුළුවන්. හැබැයි වැඩ කරන්නේ නැතුණා change කරොත්. ඒතර WordPress website එකේ administrator admin ගේ email එක මෙතනින් change කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන new default user role එක subscriber කියලා අපිට select කරලා තියෙනවා. ඒතර මේ ටික විස්තර ටික තියෙනවා. ඊට පස්සේ මෙතන writing කියන එකේ තියෙන WordPress වල අපිට පුළුවන් email හරහා write කරන්න. ඒක එච්චර පාවිච්චි වෙන එකක් නෙමෙයි. ඒතර reading කියන එක අතිශය වැදගත්. මේකෙදී අපිට පුළුවන් අපේ website එකේ home page එක කොහොමද හදාගන්න කියලා. මෙතේ තියෙන your latest post කියලා. ඒ කියන්නේ අපේ website එක blog website එකක් විදිහට යන්නේ. අපි static pages විදිහට යනවා නම් මෙතේදී අපිට පුළුවන් static page කියන එක දාලා home page එකට මොන page එකද
post වල මොන pages ද පෙන්වන්නේ කියලා හදන්න පුළුවන්. ඒතර blog post වල කොච්චර article ප්‍රමාණයක් එක දිගට පෙන්වනවද කියලා මෙතෙන් හදන්න පුළුවන්. මෙතන 10 10 තියෙන්නේ. ඊට පස්සේ මෙතන search engine visibility කියන එක තියෙනවා. මේක by default එන්නේ මෙහෙම. නමුත් අපි මේක අනිවාර්යයෙන් මේ ටික එක දාලා save කරන්න ඕනේ. මෙහෙම save කරන්න අපි website එක තාම සම්පූර්ණයෙන් හදලා ඉවර නැති නිසා website එක සම්පූර්ණයෙන් හදලා ඉවර වුණාට පස්සේ මෙතෙන් ඇවිල්ලා මේ ටික එක අයින් කරලා save කරන්නම ඕනේ. ඊට පස්සේ මෙතන discussions කියලා තියෙන අපේ website එකේ තියෙන articles වලට එහෙම එන comment section එකේ එක එක controls ගන්න පුළුවන් දේවල්. අපි මේ දේවල් ගැන වෙනම කතා කරමු. ඒතර media කියන එකේ තියෙන අපේ website එකට upload කරන images වල image file sizes එහෙම කොහොමද තියෙන්න ඕනේ කියන එක. ඒතර permalinks කියන්නේ අපේ website එකේ links කොහොමද තියෙන්න ඕනේ කියන එක. ඉතින් මේකෙදි එක එක structures වලට පේනවා ඇති. ඉතින් මේකෙදි මට ඔයාලට recommend කරන්න පුළුවන් දේ තමයි මෙන්න මේ post name කියන එක දාගන්න. ඊට පස්සේ මේ ටික save changes දෙන්න. ඊට පස්සේ privacy කියලා එකක් තියෙනවා. මේකේ නම් තියෙන සාමාන්‍ය privacy policy එක එහෙම මේ දේවල් ගැන එච්චරම කියා කරන්න ඕනේ නැහැ. සාමාන්‍යයෙන් දැනගත්තාම ඇති. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි WordPress dashboard එකේ තියෙන මූලිකව අපිට ඉගෙන ගන්න. අපි ඉස්සරහා වීඩියෝස් වලදී අනිත් දේවල් ගැන කතා කරමු.